නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ අතීතං නාන්වාගමෙය්‍ය නප්පටිකං තේ අනාගතං යදතීතං පහිනන්තං අපත්තං ච අනාගතං පච්චුප්පන්නං ච යෝ ධම්මං තත්ථ තත්ථ විපස්සති අසංහීරං අසංකුප්පං තං විද්වා මනුබ්‍රූහයේ අජ්ජේව කිච්ඡං ආතප්පං කෝ ජඤ්ඤා මරණං සුවේ නහිනෝ සංඝරන්තේන මහසේනේන මච්චුනා එවං විහාරින් ආතාපින් අහෝරත්ත මතන්දිතං සංවේ බද්දේ කරත්තෝ තීසන්තෝ ආචික්ඛතේ මුනීති. ශ්‍රද්ධාවන්ත පින්නතුනි, තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් රජගහනුවර වේළුවනාරාමේදී සංඝ පිරිසමතා දේශනා කළ ඉතාමත්ම සිහි කටයුතු අනුශාසනාවක් මේ ගාථා පෙළ. මේක ගීතයේදී අපි සෑම දිනාටම නිතර සිහිපත් කළ යුතු අනුශාසනාවක්. මේ තේරුම අතීතං නාන්වාගමෙය්‍ය, අතීත කාලය ගැන කනගාටුවෙන් නොසිතිය යුතුයි. නප්පටිකංකේ අනාගතං, අනාගතය ගැන ආසාවෙන් යමක් නොසිතිය යුතුයි. මක්නිසාද යදතීතං පහීනං තං, අතීතයේ ගත වෙච්ච දේවල් අවසానයි. අපත්තං ච අනාගතං, අනාගතේ තා පැමිණියේ නැත. අතීතයේ දේ ගෙවි අවසానයි. අතීතය ගැන කනගාටු නොවිය යුතුයි. අනාගතය ගැන ආශා නොකළ යුතුයි. අනාගතේ තා පැමිණියේ නැත. පච්චුප්පන්නං ච යෝ ධම්මං තත්ථ තත්ථ විපස්සති. වර්තමාන දවසේදී ඒ තන ඒ කටයුත්ත නැනනුවණින් කරන්නේ නම් අසංහීරං අසංකුප්පං, ඇලීමක්ද නැතුව ගැටීමක්ද නැතුව සං විද්වා මනුග්‍රහයේ ඒ නුවණින් ආબોධ කොටගෙන සිත දියුණු කළ යුතුයි. වර්තමානයේ ජීවත් වෙන දවසේදී හැම කටයුත්තක්ම සිහි නුවණින් පැවැත්විය යුතුයි. ආශාවක් ගැටුමක් නොමැතිව නුවණින් දැන ඒ ගුණය දියුණු කළ යුතුයි. අජ්ජේන කිච්ඡං ආතප්පං කෝ ජඤ්ඤා මරණං සුවේ. මෙලව දියුණුවට, පරලොව සුගතියට, නිවනට හේතු වෙන යහපත් දේ අදාදම කටයුතුයි. ඒක ජීවත් වෙනවදයි කවුද දන්නේ? නහිනෝ සංඝරන්තේන මහා සේනේන මච්චුනා. මහා සේනාවක් ඇති මාර්යා සමග අපට අපවීමක් නැත නේද? එවං විහාරින් ආසාපින් අහෝරත්ත මතන්දිතං. සෑදාවල් නොපමාව සිහිනුවණින් කටයුතු කරන මෙවැනි තැනැත්තාගේ දවසේ සංවේ බද්දේ කරත්තෝති සන්තෝ ආචික්කතේ මුනි. මුනිවරයන් වහන්සේ දේශනා කරනවා ඒ තැනැත්තාගේ මුළු දවසම වාසනාවන්තයි කියලා. මේ දේශනයට කියනවා බද්දේ කරත්ත සූත්‍රය කියලා. මේ සූත්‍රයේ අවස්ථා 4කදී පමණ දේශනා කළා. මේ දේශනේ දේවතාව අහගෙන භික්ෂුන් වහන්සේලා ඉන්නේ කැලෑවල ආරණ්‍යවල ඇහෙන්න අහසේ ඉඳගෙන කියලා තියෙනවා. එයින් භික්ෂුන් වහන්සේලා බොහෝම ධෛර්යමත් වෙලා පිළිවෙත් පුරා මඟඵල නිවන් අවබෝධ කරගෙන තියෙනවා. මේ දේශනෙන් වැදගත් පණිවිඩයක් අපි කාටත් ලැබෙනවා. ඒ කියන්නේ අතීත කාලයේ අපට සිහිපත් කරන්න පුළුවන් කාල පරිච්ඡේදයක් තියෙනවා. ගත වූ කාලය තුල දැන තේන වයස ඉඳලා මතක තියෙනවා. ඒ කාලය තුලදී දේවල් ගැන සිහි කරගෙන කනගාටු තමයි වෙන්නේ. අපට මෙච්චර නෑදෑයෝ හිටියනේ දැන් නෑනේ. අපට මෙච්චර ඉඩ කඩන් තිබුණා, කුඹුරු තිබුණා. මෙච්චර ආදායම් මඟක් තිබුණා. මේ යාන වාහන තිබුණා. මේ විදිහේ හිතවන්තෝ හිටියා. මේ විදිහේ කැම දීම තිබුණා. මේ වාගේ අපේ රූපෙත් ලස්සනද තිබුණා. මේ වාගේ අපේ
ධාරණ ශක්තියක් තිබුණා. ඒවා ගැන දැන් නැති කියලා හිතනකොට කනගාටුවයි හිතෙන්නේ. නමුත් ඒවා ගැන හිතන ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ උපදෙස් දුන්නා. ඒ කියන්නේ අතීතයේහි තමන්ගේ හිතින් කයින් වචනින් යම් පමාදොසක් වේනම් ඕක සිහිපත් වෙනවා පසුතැවෙනවා. එසේ පසු නොතැවෙනු පිණිසත් වෙනත් දේවල් වල තියෙන අභාවය ගැන කනගාටු නොවනු පිණිස ඒ ගැන ආબોධයෙන් සිහි කළ යුතු ක්‍රමය බුදුරජාන් වහන්සේ උපදෙස් දීලා තියෙනවා. ඒ දේවල් ඒ තැනදීම ඇතිව නැතුව ගියා අනිත්‍යයි. ඇතිවෙන් නැතිවෙන් දෙකින් පෙළපෙළී පැවතුණා දුකයි. කැමැතිසේ නොපවතී ගියා අනත්තයි පිළිකුල් බැවින් අසුභයි. එතකොට කනගාටුවක් නෙමෙයි එන්නේ අතීත දේ ගැන ගැඹුරු ඥාන සම්ප්‍රයුක්ත කුසල චිත්ත පරම්පරාවක්. අනාගතය ගැන යම් දේවල් ගැන ආසාවල් ඇති වෙන්න පුළුවන්. නමුත් ඒවා ලැබෙයිද නොලැබෙයිද කියන කිස්තාවරයක් නැත. එනිසා අනාගතය ගැන හිතක් පහළ වුණා නම් ඒකත් හරවන්න ඕන අර වාගේ විපස්සනාවට. මේ අනාගතය ගැන අපි හිතන දේවල් අපිට ඒ විදිහේම ලැබෙන්නත් පුළුවන් නොලැබෙන්නත් පුළුවන්. ලැබුණත් ඒවා ඒ තැනම ඇතුව නැතුව යනවා අනිත්‍යයි. ඇතිවෙන් නැතිවෙන් දෙකෙන් පෙළෙන බාටපත් වෙන දුකයි. කැමැතිසේ නොපවත්නා බාටපත් වෙන අනත්තයි. පිළිකුල් බැවින් අසුභයි. එතකොට අනාගතය ගැන අපට ආසාවක් නෙමෙයි එන්නේ. ඒවා සිහි වෙන වාරයක් ගානේ ඥාන සම්ප්‍රයුක්ත පිරිසුදු කුසල චිත්ත පරම්පරාවකුයි පහළ වෙන්නේ. වර්තමාන ගැනත් එහෙමයි. වර්තමාන ගැන තමන්ගේ දවසේ කටයුතු උදේ පාන්දරම තීරණය කරගන්නවාද මේ කටයුතු වල මං යෙදෙනවා. මේ කටයුතු කරන කාලය තුල මගේ సంతානයෙත් බාහිර වස්තු වල සම්මුඛ වෙන අයගේ సంతාන තුල පවත්නා වූ පහළවන්නා වූ චිත්තචෛතසික ධර්ම රූප ධර්ම ඒ තැනම ඇතුව නැතුව යනවා අනිත්‍යයි දුක්ඛයි අනාත්තයි අසුභයි මෙනෙහි කරනවා. ඒකට වර්තමානයේ ගැන ඇලෙන්නෙත් නෑ ගැටෙන්නෙත් නෑ මුලාවකුත් නෑ. වර්තමානයේ ගැන ඇති වෙන්නේ අසීමිත ඥාන සම්ප්‍රයුක්ත කුසල චිත්ත පරම්පරාවක්. අතීතය ගැන ශෝක වෙන අවස්ථාවලදී තවත් හිතන්න පුළුවන් තමන්ගේ සිදුරින් දානියක් දීලා තියෙනවා, සීල රැකලා තියෙනවා, මෞඛ්‍ය උපස්ථාන කළා තියෙනවා, බණ අහලා තියෙනවා, භාවනා කළා තියෙනවා, නානාවිද පින්කම් කළා තියෙනවා කියලා ඒවා ගැන හිතන කොටත් අර වගේ තණ්හා දිට්ඨිමාන නූපදනාසේ තමන්ගේ හිත ඥාන සම්ප්‍රයුක්තව හිතෙනවා. මම මේ විදිහේ මහා කුසල සිද්ධ කරගෙන තියෙනවා. ඒ කුසල ධර්මයන්ගේ ආනිසංස මට ඒකාන්තයෙන් ලැබෙනවාමයි. ඒ සෑම කුසලයකම හේතුවෙන් මට අවසවල් බෝධියෙන් නිවන් සුව පිණිස හේතු වේවා. ඒ කුසල කරන කාලයේදී පැවති නාම රූප ධර්මත් ඒ තැනම ඇතුව නැතුව ගිය අනිත්‍යයි දුක්ඛයි අනාත්තයි අසුභයි කියලා මෙනෙහි කරනවා. අනාගතය ගැන හිතාගෙන ඉන්නවා මම මේ විදිහට ධර්මයේ හැසිරෙන්නට ඕනේ. ඒතකොට මේ ධර්මයේ හැසිරෙන කාලේ පහළවන නාම රූප ධර්මත් ඒ තැන ඇතුව නැතුව යන අනිත්‍යයි දුක්ඛයි අනාත්තයි අසුභයි කියලා එකක් හරවනවා. මේ වාගේ තුන් කාලයට ඇති හැම දෙයක් ගැනම ඥාන සම්ප්‍රයුක්තව හැසිරීමේදී තමන්ගේ ජීවන විනාඩියක් තත්පරයක් පාසා නොසිස් බාටපත් වෙනවා. එතකොට අද දවසේ අපි මේ විදිහට නැනනුවණින් කටයුතු කිරීමේදී හෙට උදා වෙන්නේ හොඳ වාසනාවන්ත උදා වීමකින්. හෙට දාසෙනකොට ආද අතීතයට ගියා වේදවා. එතකොට අතීතයේ ගෙවි ගියේ වාසනාවන්ත අතීතයක් හැටියටයි. මේක නිසා අතීත අනාගත වර්තමාන තුන් කාලයේම වාසනාවන්ත කර ගැනීම පිණිස මෙතන වාසනාව නම් හැඳින්වෙන්නේ පුණ්‍යවන්ත වීම පිණිස කල යුතු වන්නේ ඒ වෙලාවට තමන්ගේ හිත කය වචන කුසල ක්‍රියාවන් යෙදවීමයි කියන එකයි සරුවක්ඥන් වහන්සේ මේ දේශනාවෙන් පහදා දුන්නේ.